අමාරු හැබැයි අමාරු. අනේ ෂෝක් වොච් එක. ෂෝක් වොච් එක චූටි එකක් ඒක. චූටි එකක්. චූටි එක ඕක දිහා. බලවරනවා. ඇයි බල වොච් එකට මේ එක? ඇයි ගැලවෙන්නේ? ලස්සනයි ඒක. ඒකනේ කියන්නේ. අනේ ඔය කොන්නේ නම් ෂෝක්. අයියේ මුදු මුදු තියෙනවා. මුදු මුදු තියෙනවා. අයියේ එතකොට භාවනා. බලලා ඒ එකයි යන්නේ නේද? එයා එකයි යන්නේ නේද? එයා එකයි යන්නේ නේද? යන් එයා එන්න බෑ කියලා මට. අනේ බං යන්න. අනේ අයියේ යන්කෝ. එපා එපා ඇති කැමති නැද්ද මට? ඒ කැමති නැද්ද කියලා අහනවා. මට කැමති නැද්ද? අනේ අයියේ කියන්න. කැමති කියපන්. ඔයාට ගෑනු ළමෙක් ඉන්නවද? ඇයි මට කිව්වේ නැත්තේ? අයියෝ. කිය දැන් කියපන්. දැන් දීපන් උත්තර. දැන් දීපන් උත්තර. කලින් කිව්වේ නැත්තේ ඇයි? නෑ නෑ කමක් නෑ. දැන් දීපන් උත්තර. මේ අයියේ එක යනවා මොකද්ද? අනේ අයියේ. අනේ බා ඔය. මං ඔයාගේ ජෝඩිට කියන්නද? මං ඔයාගේ ජෝඩිට කියලා අහලා ගන්නද? අයියේ. යන් එහෙනම් යන් ඕකම එක්ක ඉන්න එපා. නරක වෙනවා. ඔව් අනේ ඔයා ඔයා යන්න නෑ. අනිත් අයියට යනවා. යන්න. අයියේ. අයියේ..